හැමදාම යන තැනකට වඩා වෙනස් තැනකට තමයි අද අපි යන්නේ. ඒ තමයි හන්තානි ඉන්ටර්නැෂනල් බර්ඩ් පාක් එක. මේක පිහිටලා තියෙන්නේ මහනුවර හන්තාන කන්දේ උස ප්‍රදේශයක. ඒ හින්දා මේ උද්‍යානයේ ඉන්න විදේශ රටවලට ආවේනික සහ සංචාරක පක්ෂීන්ට සීතල දේශගුණයක් සහිත පරිසරයක ඉන්න අවස්ථාව හම්බෙලා තියෙනවා. වැඩිහිටියන්ට රුපියල් 600කුත් පොඩි අයට රුපියල් 400කුත් ටිකට් එකක් අරගෙන පාක් එක ඇතුළට යන්න පුළුවන්. එන්ට්‍රන්ස් එකෙන් ගිහාම මුලින්ම හම්බෙන්නේ ෆුඩ් කෝනර් එක. කෑම කන්න ඉන්ඩෝර් වගේම අවුට්ඩෝර් ඒරියා එකකුත් තියෙනවා. බර්ඩ්ස් පාක් එකට අමතරව කිඩ්ස් පාක් එකකුයි නිදහසේ ඇවිදින්න නේචර් වෝකින් පාත් එකකුයි තියෙනවා. අපිට මෙහිදී හම්බෙච්ච විශේෂ කෙනෙක් තමයි සුදු මොණරා. ඒ වගේම මැකෝ, පැරට්ස්, කොකටූල් වගේ තව කුරුල්ලෝ ගොඩාක් මේකේ ඉන්නවා. එයාලගේ සද්දය තමයි මුළු පාක් එක පුරාවටම ඇහෙන්නේ. මේ පාක් එකේ එළිය වගේම ඇතුළෙත් ෆොටෝස් ගන්න ලස්සන ලොකේෂන්ස් ගොඩක් තියෙනවා. මේකේ තව තියෙන විශේෂ තැනක් තමයි මෙන්න මේ කේජ් එක. මේක ඇතුළට ගිහින් අපිට කුරුල්ලොත් එක්ක ඉන්න ෆොටෝස් ගන්න එයාලට කන්න දෙන්න පුළුවන්. හැබැයි මේක ඇතුළට යන්නත් වැඩිහිටි කෙනෙක්ට රුපියල් 100ක් දෙන්න ඕනේ. ඒ වගේම අපිට ඕනේ කෑම මේ කුරුල්ලන්ට දෙන්න බෑ. මේ කූඩුව ළඟම එයාලට දෙන කෑම ජාති සල්ලි දීලා ගන්න තියෙනවා. කණ්ඩේ කරලා ගත්තේ නැහැ.